ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel Chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ ස්ට්‍රෝබෙරි ස්මූති එක හදාගන්න කියලා. ඉතින් මේ වගේ මම කීපයක් කරා දිගටම. මොකද ඒක ඇත්තටම අපිට මේ පායන කාලේට ඊළඟට ගොඩක් වෙලාවට මහන්සි වෙලාවට මේ වගේ ස්මූතියක් වගේ හදාගත්තාම හරිම ලේසි හරිම ඒ කියන්නේ මේ මහන්සිය නිවෙනවා. ඉතින් ඒ වගේ දෙයක් තමයි අද ඔයකට මම කියලා දෙන්නේ මේ හදන ඩිෂ් එක. ඒත් එක්කම මේක කුඩා දරුවන් එහෙම හරිම ආසයි මේකට. ඉතින් අපි මේක බලමු මොනවද මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. ඉතින් අපි ළඟ තියෙන මේ වගේ ස්ට්‍රෝබෙරි මේ ලොකු ස්ට්‍රෝබෙරි එක. ඉතින් මේක හොඳට මේකේ තියෙන අග්ගිසා මම අයින් කරගන්නවා. ඒකල්ලා මේක හොඳට හොදලා මේ තියෙන්නේ. ඉතින් වගේ මෙතන මතක තියාගන්න මෙන්න මේ කෑල්ල අයින් කරලා තමයි මේක දාන්න ඕන. ඉතින් ඒ ටික අපිට ලෑස්ති. ඊළඟට යෝගට් තියෙනවා. ඊළඟට තියෙනවා කිරි. ඊළඟට අයිස්ක්‍රීම් තියෙනවා. ඉතින් මේ ටික තමයි ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ. ඔයාලට කැමති නම් සීනි ටිකක් මේකට එකතු කරන්න පුළුවන්. ඒ කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද සීනි වැඩි හොඳ නැහැ. මොකද මේ වගේ පළතුරු වල ගොඩක් මේ හැම දෙයකම සීනි ගතියක තියෙනවා. ඉතින් ඒ සීනි ටික අපිට හොඳටම ඇති එකට. ඒක නිසා පරිස්සමෙන් සීනි වැඩි කරගන්න එපා මේ වගේ දේවල් හදද්දී. අපි බලමු දැන් මේක කොහොමද හදන්නේ කියලා. මේ විදිහට ඔක්කොම මම කපා ගන්නවා. ඒ කපාගෙන ඊට පස්සේ මගේ මේ බ්ලෙන්ඩර් එකට දාගන්නවා. ඊළඟට මම යෝගට් ටිකකුත් මේ විදිහටම එකතු කරනවා. ඊළඟට මේ මොකද ගොඩක් වෙලාවට යෝගට් වැඩි කරන්නත් බෑ. හේතුව මම යෝගට් ඇඹුල් ඊළඟට ස්ට්‍රෝබෙරි සමහර ඒවා ඇඹුල් ගතිය තියෙනවා. නැත්නම් ඇඹුල් වැඩි වෙන්න පුළුවන්. ඒක නිසා ඒක අඩු කරන්න තමයි මම අයිස්ක්‍රීම් සහ මේ වතුර වෙනුවට මම කිරි ටිකක් එකතු කරන්නේ. ඉතින් එතකොට තමයි මේක ගානට බැලන්ස් වෙලා එන්නේ. ඊට පස්සේ මම මේ වගේ කිරි ටිකත් එකතු කරගන්නවා. අවශ්‍ය විදිහට බලලා දාගන්න. ඊළඟට මම අයිස්ක්‍රීම් ටිකක් එකතු කරනවා. දැන් බැනිලා තමයි ගොඩක් වෙලාට මේක හරියන්නේ. මොකද චොක්ලට් වගේ ඒවා දාන්න හරියන්නේ සමහර අයට ප්‍රශ්න තියෙන නැත්නම් චොක්ලට් දාන්නද කියලා. බැනිලා තමයි මේක හොඳ. රයිට්. ඒ ටික දැම්මා. දැන් මට තියෙන්නේ මේක හොඳට බ්ලෙන්ඩ් කරලා ගන්න. ඉතින් මම මේක දාගත්තා හොඳට. ඉතින් ඔයගලන්ට මේක දැන් ගොඩක් සීතල තියෙන නිසා ප්‍රශ්නයක් නැහැ. නැත්තම් අපිට පුළුවන් අයිස් කැට් එක එකතු කරගන්න. අපි එන අයිස් කැට් එකකුත් දාලා බලමු. ඉතින් මම දැන් මේ විදිහට දාගත්තා. මේක උඩට නිකන් දාන්න පුළුවන්. මේකෙදිත් අපිට හරියම ලේසි අයිස්ක්‍රීම් දාපු නිසා අයිස්ක්‍රීම් එකක් උඩින් තියන්න හොඳයි. ඉතින් අපි අයිස්ක්‍රීම් එකත් අපි මේ විදිහට තියාගමු. අරගෙන තියාගත්තා. ඊට පස්සේ අපිට මේකට ස්ට්‍රෝබෙරි එකක් අපි උඩින් ගහගමු. ඉතින් මේ වගේ ස්ට්‍රෝබෙරි කෑල්ලක් මේ විදිහට අපිට ගහන්න පුළුවන් පැත්තකින්. ඒ තියලා ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට පිළිගන්නන්න පුළුවන් ඔයාලගේ අමුත්තන්ට. ඉතින් හිතාමත් හරිම ලේසියෙන් හදාගත්ත දෙයක් තමයි මේ තියෙන්නේ. ඉතින් ඔයගලන්ටත් මේ විදිහට හදලා බලන්න පුළුවන්. මේ හැදුවේ ස්ට්‍රෝබෙරි ස්මූති එක. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න. ඔයගලගේ අමුත්තන්ට මේ විදිහට සංග්‍රහ කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝනොත් ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න නැති කියලා මෙවැනිම අලුත්ම වීඩියෝ එකක් හම්බෙනතුරු අදට ගිහින් එන්න ඔබට සුබ දවසක්. ආයිබෝවන්.